සාදරයෙන් පිළිගන්නවා Frontend Coder YouTube channel එකට. මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ VJS code කරන්න environment එක හදාගන්නේ කොහොමද කියන එක ගැන. හරි, අපිට මුලින්ම ඕන වෙන්නේ Node.js install කරගන්න. මොකද වැඩ කරන්න නම් Node.js ඕන. අපි ඒක නිසා මුලින්ම Node.js download කරගන්න. හරි, මෙතන search කරන්න Node.js download. එතකොට අපිට මෙතන තියෙන nodejs.org මේක තමයි official Node.js download කරන්න site එක. මෙතනින් ගිහිල්ලා Node.js LTS කියන version එක download කරන්න. LTS කියන්නේ long term support කියන එක. එතකොට මේක තමයි download කරගන්න ඕනේ. මම මේක download කරගෙන install කරලා තියෙන්නේ. ඒත් තියාගන්න එපා මම Node install කරන විදිහ පෙන්නපු නැති එක ගැන. මොකද සාමාන්‍යයෙන් normal අපි setup එකක් install කරන විදිහටම තමයි Node.js install කරගන්න තියෙන්නේ. ඒක නිසා ඒකට ඕරියන්න දෙයක් නැහැ. ඊළඟට අපිට download කරගන්න තියෙන්නේ VS Code. VS Code කියන්නේ ID එක. ඒකත් මම install කරලා තියෙන කලින් ඒක මෙතන ගිහලා search එකේ VS Code download කියලා search කරා. එතකොට VS Code එකේ original site එක තමයි code.visualstudio.com. download කරගන්න. මෙතන මුලින්ම තියෙනවා Windows, ඊට පස්සේ Ubuntu, ඊට පස්සේ Mac. මගේ PC එක ඇවිල්ලා Windows එක නිසා මම Windows එක download කරනවා. ඔයගොල්ලෝ Mac කරන්න තියෙන Mac එක download කරගන්න. මම මේවයි links පල්ලෙහා description එකෙන් දාන්නම්. ඕගොල්ලන්ට එතකොට පැටලෙන්නේ නැහැ. link එක click කරලා කෙලින්ම ගිහලා download කරගන්න පුළුවන්. VS Code download කරගත්තට පස්සේ අපිට තියෙනවා පොඩි වැඩ ටිකක්. ඒ කියන්නේ මේ extension දාගන්න එක. අපි මේකේ මුලින්ම ඕනේ prettier කියන extension එක. prettier එකේ මේ prettier code format. මම ඒක install කරගෙන තියෙන්නේ. ඔයගොල්ලොන්ට මෙතන install කියලා එකක් තියෙනවා. මම install කරගෙන තියෙන තමයි මට මෙතන disable කියලා එක. ඒක හරි. එතකොට අපි බලමු තව මොනවාද extension තියෙන්නේ. ඊට පස්සේ තව library එකක් තියෙනවා material icon theme කියලා. මේකෙන් අපිට folder structure එක පොඩ්ඩක් නෙවෙයි ලස්සන කරලා පෙන්නනවා. එතකොට අපිට වැඩ කරගන්න ලේසි හරියට folder structure පෙද්දි. ඒක නිසා මේකත් ඔයගොල්ලෝ install කරගන්න. මට ඔයගොල්ලන්ට කලින් කියන්න බැරි දෙයක් තියෙනවා. ඒක තමයි prettier install කරාන් පස්සේ මෙතන settings වලට ගිහිල්ලා settings වලට ගිහිල්ලා එතන search කරන්න format on save කියලා. format on save කියලා search කරන්න.
ඊට පස්සේ මෙන්න මෙතනට ටික් එක දාගන්න. මේකෙන් වෙන්නේ ඔයා මොකක් හරි ෆයිල් එකක් එඩිට් කරනවා කියලා හිතන්නකෝ. JavaScript ෆයිල් එක කොහොමත් JavaScript ෆයිල් එක එඩිට් කරනවා කියලා හිතන්න. එතකොට ඔයා එඩිට් කරලා සේව් කරපු ගමන් pretty extension එකෙන් මේක ෆෝමැට් කරනවා ඒ ෆයිල් එක. ඒක තමයි මේකෙන් වෙන්නේ. හරි. ඊට පස්සේ තව එක්ස්ටෙන්ෂන් එකක් තියෙනවා. මෙන්න මේක. ES7 React Redux React Native. මේකත් ඔයගොල්ලෝ ඩවුන්ලෝඩ් කරගන්න. එතකොට අපි දැන් Visual VS Code එක පැත්තෙන් ඉන්ස්ටෝල් කරගන්න තියෙන එක්ස්ටෙන්ෂන් ඉන්ස්ටෝල් කරගෙන ඉවරයි. හරි. එතකොට මේ වීඩියෝ එක මෙතනින් ඉවරයි. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. ඊළඟ වීඩියෝ එකේ අපි කතා කරන්න යන්නේ අපේ පළවෙනි React project එක හදන්න යන විදිය ගැන.